හැමෝටම සුබ දවසක්. අපි කලින් වීඩියෝ එකේදී කතා කරා ෆැටි liver නැත්නම් අක්මාවේ තෙල් තැම්පත් වීම පිළිබඳව. එතකොට අද අපි කතා කරනවා කොහොමද මේ අක්මාවේ ෆැටි liver නැත්නම් මේද තැම්පතු අයින් කරගන්න අපිට මොනවාද කරන්න පුළුවන් දේවල්. අක්මාවේ තෙල් ඉවත් කිරීමට භාවිතා කරන්න පුළුවන් සුවිශේෂී කැඳ වර්ග ගැන මේක ගොඩක් වැදගත් වෙයි කියලා මම හිතනවා. ඒකට හාල් වර්ග භාවිතා කරද්දී අපිට පුළුවන් හීනැටි, හාල්, සුවදැල්, ඔය මඩත වාලු, පච්ච පෙරුමාල් වගේ පාරම්පරික සහල් ගන්න ඕනේ. ඊළඟට හීම්බෝවිටියා, එලපිටවක්කා, මදටිය, මොනර කුඩුම්බිය, යකිනාරංකොළ, හීනැටි සහල් සමග කැඳක් හදලා බොන්න පුළුවන්. මේ ෆැටි liver තියන අයට ගන්න හොඳ පලා වර්ග මොනවද කියලා. කන්න පුළුවන් ගොට්ටු කොළ, සාරණ, කිරි හැන්ද, කිරි අගුණ, තම්පලා, නිවිති, මුගුණ යන වගේ පලා වර්ග වැඩිපුර ගන්න ඕනේ. එළවලු වර්ග වලින් මොනවාද යාලා ගන්න ඕන එළවලු වර්ග කියලා. වැටකොළු හොඳයි යාලට. පතෝල, කැකිරි, පිපිඤ්ඤා, කරවිල, මුරුංගා, බණ්ඩක්කා, ගෝවා, නෝකෝල්, රාබු වගේ එළවලු ගන්න ඕනේ. මුං ඇට තියෙනවනේ. මුං ඇට මේ පැල කළා ආහාරයට ගන්න හොඳයි. ඊළඟට මුං ඇට ඔය කොල්ලු ආහාරයට ගන්න ඕනේ. ඒක තම්බලා ඒ වතුර පානය කරන්න ඕනේ. හැබැයි මේ දවස්වල නම් පොඩ්ඩක් මේ අර මුං ඇට පොඩ්ඩක් බලන්න හොඳම තැනකින් ගන්න. නැත්නම් අර සමහර තැන්වල අර මුං ඇට වලට ගුල්ලෝ එනවා කියලා සමහර අය මේ අර ගුල්ලෝ මරන්න දාන ෆෝමලින්. එතකොට ඉතින් ඒක දාලා දිය කරලා බොන්න එපා. එතකොට මේ ඒ වගේ විශේෂ තැනකින් ගන්න බලන්න. ඊළඟට තේ කෝපි භාවිතය අඩු කළා අපිට බොන්න පුළුවන් බෙලිමල්, රණවරා, කොත්තමල්ලි වගේ ඒවට යොමු වෙන්න පුළුවන්. මේ බොද්දී සීනි දාන්න එපා. හරිද? සීනි දාන්න නැතුව බොන්න. හාල්, සුදු ලුණු වගේ ඒවා තම්බලා සතියකට දෙපාරක් බොන්න. ෆැටි liver වල මේ මොනවාද තියෙන රෝග ලක්ෂණ? සාමාන්‍යයෙන් මුල් කාලේ නම් කිසිම රෝග ලක්ෂණයක් නැහැ. හැබැයි ටික කාලයක් ඇද්දි මේ තෙල් තැම්පතු වෙලා අක්මාව පොඩ්ඩක් විශාල වෙනකොට මේ දකුණු අත පැත්තේ පොඩි වේදනාවක් එනවා. ඊට අමතරව මුත්‍රාවල අඳුරු පාටක්, පාදයේ වල්ලු කර ආශ්‍රිත ප්‍රදේශවල ඉදිමීමක් තියෙනවා නම්, ඊළඟට ඇස් කහ වෙනවා වගේ වෙනවා. ඒ වගේ ඊළඟට වෙනතට වඩා මේ මහන්සි නිකන් විඩාබර ගතියක් තියෙනවා. බඩ ගොඩක් විශාල වෙනවා. එතකොට ඒ වගේ තත්ත්වයක් තියෙනවා නම් පොඩ්ඩක් බලන්න ෆැටි liver තත්ත්වයට ඇවිල්ලාද කියලා. මම තෙල් තැම්පත් වීම අඩු කරන්න මොනවද කරන්න ඕනේ? දැන් ඔයගොල්ලෝ දන්නවා ඉස්සර මිනිස්සු නම් මේ බත් ලොකු පිඟානක් කාලා කොච්චර දේවල් කෑවත් උදේ ඉඳන් හවස වෙනකම් වැඩ කළා ඒ ශක්තිය වැය කරනවා. එතකොට යාළුවා කොච්චර කෑවත් ගැටලුවක් නැහැ. හැබැයි වර්තමානයේ අපි මොකද කරන්නේ? කන විතරයි ශක්තිය වැය කරන්නේ නැහැ. එහෙනම් මෙන්න මේක නිසා ඒව තෙල් විදියට තැම්පත් වෙලා තමයි අක්මාව විනාශ වෙන්නේ. මොකද මේ අපි අක්මාවෙන් ගොඩාක් කාර්යයන් ඉෂ්ට කරනවා. එතකොට මේක ආරක්ෂා කරගන්න අපිට කරන්න පුළුවන් අනිවාර්යයෙන්ම අපේ ශරීර බරෙන් 10%ක් අනිවාර්යෙන් අඩු කරගන්න. ඒ කියන්නේ කිලෝග්‍රෑම් 100ක් තියෙන කෙනා 90 දක්වා අඩු කරගන්න ඕනේ. 80ක් තියෙනවා නම් කිලෝග්‍රෑම් 8ක් අඩු කරලා 72 දක්වාවත් අඩුම ගානේ අඩු කරගන්න ඕනේ. එහෙම කරගත්තොත් තමයි මේකේ අපිට ප්‍රයෝජනයක් ගන්න පුළුවන්. එතකොට මේකේ අක්මාවේ තෙල් තැම්පත් වීම නැත්නම් ෆැටි liver වල තියෙනවා අවස්ථා 4ක්. ඒතර grade 1, grade 2, grade 3 ඊළඟට non alcoholic fatty liver disease කියලා. මේ මුල් අවස්ථා 3 ව්‍යායාම සහ ආහාර පාලනය කළා නැවත මුල් තත්ත්වයට ගන්න පුළුවන්. හැබැයි අන්තිම අවස්ථාව දක්වා සිරෝසිස් දක්වා ගියොත් අක්මාව කරගන්න දෙයක් නැහැ. අනිවාර්යයෙන්ම දවසකට විනාඩි 30ක් 40ක් අඛණ්ඩව ව්‍යායාම කරන්න ඕනේ. ඒ කියන්නේ අපිට එක දිගට ඇවිදින්න ඕනේ. ඒ කියන්නේ විනාඩි 5ක් ඇවිදලා විනාඩි 10ක් විතර ඉන්නවා කතා කර කර. එහෙම හරියන්නේ නැහැ. අඛණ්ඩව ව්‍යායාම කරන්න ඕනේ විනාඩි 45ක්වත්. සතියට අඩුම ගානේ දවස් 5ක්වත් කරන්න ඕනේ.
එතකොට අපේ ඊළඟට කොලෙස්ටරෝල් පාලනය කරගන්න ඕනේ. දුම් වැටි මද්යසාර අනිවාර්යයෙන්ම නවත්තන්න ඕනේ. මොකද කෙලින්ම දුම් වැටි මද්යසාර බොන අයට කෙලින්ම සිරෝසිස් හැදෙනවා. දැන් මේ තියෙන්නේ ගන්න කෑම වලට අනුව ශක්තිය වැය කරේ නැතිනොත් හැදෙන නන් ඇල්කොහොලික් ෆැටි ලිවර් ගැන තමයි කතා කරන්නේ. කෙලින්ම අපි ගන්න මේදේ සහිත ආහාර විතරක් නෙමෙයි පිෂ්ඨය අධික සීනියේවත් මේදේ බවට පරිවර්තනය වෙනවා. ඒක නිසා අනිවාර්යයෙන්ම ඔය අධික තෙල් ඊළඟට පිෂ්ඨය සීනි සහිත ආහාර කන්න හොඳ නැහැ. ඊළඟට ගැඹුරු තෙලේ බදින ඔය පොටෑටෝ චිප්ස් කියයි ෆ්‍රෙන්ච් ෆ්‍රයිස් කියයි ඒ වගේ දේවල් කොත්තු රයිස් ඒවා භාවිතය අඩු කරන්න ඕනි. ඊළඟට මුහුදු ආහාරවලදී ඔය දැල්ලෝ ඉස්සෝ පොකිරිස්සෝ ඒ වඩු කරන්න. හැබැයි මුහුදු මාළු ගොඩක් හොඳයි. ඒකේ ඔමෙගා 3 තියෙනවා. මස් වර්ග වලදී ඔය හරක් මස්, ඌරු මස්, එළු මස් ඒවා ගැනීම ගන්න හොඳ නෑ. ඊට අමතරව චිකන් කනවා නම් සම රහිතව තමයි කන්න ඕනේ. සම හොඳ නෑ. ෆැටි ලිවර් තියෙනවද කියලා දැනගන්න පුළුවන් පරීක්ෂණ ගැන කලින් කතා කරා. සාමාන්‍යයෙන් අල්ට්‍රාසවුන්ඩ් ස්කෑන් පරීක්ෂණයක් කරන්න. ඊළඟට අපේ ලේ වලින් liver function test එකක් කරගන්න. ඒක වැඩිම වුණොත් fibroid scan කියලා එකක් තියෙනවා. ඒ පරීක්ෂණ වලින් අපිට පුළුවන් මේ අක්මාවේ තියෙන fatty liver වල තත්ත්වය දැනගන්න. අපිට පුළුවන් අපේ අක්මාවේ තියෙන තෙල් තැම්පතු අයින් කරගන්න. එහෙනම් අදම ඔයාලගේ කම්මැලි ජීවන රටාවෙන් වෙනස් වෙලා අතම ශක්ති සම්පන්නව ක්‍රියාකාරකම් වල නිරත වෙන්න ඕනේ. තේරුණා නේද? එහෙනම් මේ වගේ වැදගත් වීඩියෝ එකකින් නැවතත් අපි හමු වෙමු. ඔයාලට සුබ දවසක්.